ආයුබෝවන්. ඇත්තටම වැදගත් කාරණාවක් ඉදිරිපත් කරන්න ආවේ පාර්ලිමේන්තු මන්ත්‍රී විතරක් නොවේ, ප්‍රාදේශීය සභා මන්ත්‍රීවරුන්, නගර සභා මන්ත්‍රීවරුන්, එහාට මෙහාට මුදලට පනින අමාත්‍යවරුන්ට ඇරෙහිව අනිවාර්යෙන් පාර්ලිමේන්තුවේ පනතක් කරගෙන සම්මත කරගන්න අවශ්‍යයි. නැතිනම් මේ එක එක වකවාන වලට මුදලට විකුණන මන්ත්‍රීවරුන් අවසාන මොහොතේ පක්ෂවලට වාසි වෙන විදියට කටයුතු කරන මන්ත්‍රීවරුන්ගේ මන්ත්‍රි ධූර අහෝසි කරන විදියට පනතක් ඉදිරිපත් කළ යුත්තේ මේ යෝජනාව සියලුම පක්ෂයේ නායකවරුන්ගේ අවධානය පිණිසයි. එතරම් ප්‍රධාන පක්ෂයේ විපක්ෂ නායක ගරු සජිත් ප්‍රේමදාස මෙතුමා, අනුර කුමාර් දිසානායක මෙතුමා, එතකොට රනිල් වික්‍රමසිංහ මෙතුමා, රෞෆක් මෙතුමා, රෂාඩ් බදුරුදි මෙතුමා, මනෝ ගණේෂන් මෙතුමා, සුමන්දර මෙතුමා, අනෙකුත් පාර්ලිමේන්තුවේ ප්‍රධාන නියෝජනය කරන නායකයන්ගේ අවධානය පිණිසයි. උදාහරණයට ශාන්ත බණ්ඩාර මෙතුමාගේ මන්ත්‍රී ධූර ගැටලුවක් පවතිනවා. ඒ නිසා ඔහු නිදහස් පක්ෂයෙන් තරඟ කර එම මන්ත්‍රීවරු ධූරත් රැගෙන ඔහුට ඔහු ගියා. නමුත් එහෙම නෙමෙයි වෙන්න ඕනේ. කරුණාකරලා මෙවැනි මන්ත්‍රීවරුන්ට විරුද්ධව තමයි මේ පනත සම්මත කරගන්න ඕනේ. මින් ඉදිරියට කුමන මන්ත්‍රීවරයන් අනෙත් පක්ෂයට සහය දෙනවනම් එතකොට ඔහුගේ මන්ත්‍රී ධූර අහෝසි වෙන විදියට තමයි මෙම පනත පාර්ලිමේන්තුවේ සම්මත කරගන්න ඕනේ. ඒ සියලුම පක්ෂයට අදාළ කාරණාවයි. ඒ නිසා එම මන්ත්‍රී ධූර අහෝසි වුණු පසුව නැවතත් එම පක්ෂයේ ලයිස්තුවේ ඉන්න එකනාට පාර්ලිමේන්තුවට ආසනයට ලබා දීමට පුළුවන් ආකාරයට මෙම පනත සම්මත කරගන්න ඕනේ. පොලිසිය නැමේ උසාවේ ගියත් එම මන්ත්‍රී ධූරය එම පක්ෂයට හිමි විය යුතුයි. ඒ නිසා කරුණාකරලා ඔබගේ සියලුම පක්ෂයේ නායකයන් මෙම යෝජනාව පාර්ලිමේන්තුවට මෙම පනත ඉදිරිපත් කරලා මේ වාසිදායක මෙම යෝජනාව සම්මත කරන ලෙස ඉතා ගෞරවයෙන් ඉල්ලා සිටිමින් මම නිහඬ වෙනවා. මම මොම්මරිසි, සමස්ත ලංකා මහජන කොංග්‍රසේ සාමජික අයවා.